මතක ඇති කිව්වා මොකක්ද පාට දැම්මහම කන පාට වෙනවා ඒකට එකක් මෙයා යොත් කරන්න පුළුවන් ඊළඟට තවත් කියපු එකක් තමයි මොකක්ද කලයක පිටින් නැහැ යනවා මේ අනිත් එක තමයි නිලුයි රතුයි දැම්මහම දම් පාට එනවා නිලුයි කහයි දැම්මහම කොළ පාට වෙනවා වර්ණ සම්පූර්ණ කල මිස් වෙනවා ඒකෙදි අපිට මෙයාව යොත් කරන්න පුළුවන් මෙයා හරීම තර මෙතන එකක් එකක් කරයි හරි මේක අපි පාවිච්චි කරන්න ඉස්සමත්ම පරිස්සම් එතකොට මෙයාගේ අපි මේ මෙතඩ් එකට අරගෙන රෙදි කෑල්ල අපි මේ විදිහට පොඟව ගන්න හරි මේක අපි වැඩි වෙලාවක් පොඟවන්නේ නැහැ මේ මික්ස් එක ඇදුවාම හරීම රෆ් නේ ටිකක් වාස්තේ ටිකක් රස්නයක් එනවා ඊට අපි කරන්නේ මේ මික්ස් එක ඇතුලේ මික්ස් එකේ දැන් සමහර දැන් වලින් ඉල්ලදී ගන්නත් පුළුවන් මොකද මම සමහර මික්ස් මේවා කරලා මොකද මගේ පැකින් එක ගත්තට පස්සේ මම ඒවා ෂොප් කීපයක් අරහා මාකට් එකට දාලා තියෙනවා හරි ඒතකොට පර්මිට් එක ගන්නගෙන ඔය පැකේට මේ විදිහට වස්තුවක දිය කරලා මේ විදිහට අපි මේක විනාඩි 10ක් මේකේ ප්‍රොසෙස් එකේ තියලා තියෙනවා මේ විනාඩි 10 ඇතුළතදී රෙදි ඔය කට්ටිය ඉස්සරහට කට් කළා දුතේරේ රෙදි වල ඔය කට්ටියගේ අනවශ්‍ය ඩයිවර් ඇවිලා තියෙනවා හරි මේ ඩයිවර් එක ඉවත් කරලා දානවා ඒ වගේම තමයි ඔයාලගේ රෙදි සමහර අයට තියෙන එකක් තමයි පැචර්ස් දෙනවා ඩයිවර් ඩයිවර් පැචර්ස් දෙනවා මේ පැචර්ස් ඔක්කොම නැති වෙලා යනවා මේ මෙතඩ් එකට කරාට පස්සේ හරි ඊට පස්සේ මම මේක විනාඩි 10ක් මේ වස්තුර නෙමෙයි මේකට අපි කියනවා පර්මික්සර් කියලා. හරි පර්මික්සර් එකක් මික්ස් කරපු වස්තුර එකක් මේක පර්මික්සින් එකක්. රයිට්. ඊට පස්සේ සර් මේ පර්මික්සර් එක වතුරකට දාන්නේ නැත්නම් තනිකර පර්මික්සර් කියන එකද ඔය තියෙන්නේ? නෑ මේ තියෙන්නේ වතුරට කවලම් කරපු පර්මික්සර් එක. සර් ඒවා කොච්චරක් කලවම් කරනවද ලීටර එකට? සාමාන්‍ය වතුර ලීටරයකට පර්මික්සර් එකට තේහෙන 3ක් 4ක් අතර ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ තේහෙන 3ක් 4ක් අතර ප්‍රමාණය රෙදිආර 10ක් දක්වා ඔය කට්ටියට පාවිච්චි කරන්නත් පුළුවන්. හරි. දෝ ටී-ෂර්ට් කරනවා නම් ගන්න තියෙන කොතනින්ද? සාමාන්‍ය ASP බතික් එකේ තියෙනවා පර්මික්සර් ගන්න. ඒ කට්ටිය තමයි ඒජන්ට් එක විදිහට මම ඒ කට්ටියට තමයි දීලා තියෙන්නේ. සර් නැවත නම කියන්න ගන්න පුළුවන් තැන ASP බතික් හරි ඊට පස්සේ ඔන්න බලන්න මිලිලීටරයකින් පර්මික්සර් ලීටරයක් කීයද සාමාන්‍යයෙන් පර්මික්සර් දෙන්නේ කිලෝ වලට කිලෝ එකක් සාමාන්‍ය 200 300 අතර වගේ ප්‍රයිස් එකට යනවා ඔබේ මික්සර් එකේ නම කියන්න ප්‍රමාණවත් ඉන්නවා හරි හරි ප්‍රියන්
ටැංක මාත්‍රම කියන්නේ අපේ ඉස්සලා ක්ලාස් එකේ නේද? ඔව් සර්. ඔව්. හරි. ප්‍රියංකා මහත්මියලා නම් දන්නවා මේ පර්මිස් එක ඔය කට්ටියටම හදාගන්න විදිහ මම මෙතඩ් එක දෙනවා නේද ක්ලාස් එක ඇතුලේ ඔය කට්ටියට මම ගන්න නැතුව ඔය රෙසිපි එක මගේ පේටන් කරපු රෙසිපි එක මම ක්ලාස් එකට එන ළමයින්ට දෙනවා මොකද ඒ කට්ටියගේ ඩීටේල්ස් මම ගාව තියනවා එතනින් එහා ක්ලාස් එකෙන් පිට ළමයි කවුරු හරි යොත් කරොත් එතනින් යාට මම පණිවිඩයක් ආවා එතනින් යාට මට ඇක්ෂන්ස් ගන්න පුළුවන් ඉතින් අපි ක්ලාස් එකේ ළමයින්ට මම ඒක දෙනවා මොකද ඒ රෙසිපි එක මම දෙනවා प्रियंका प्रियंका महात्म्य मंगाव किसीम रहसक නැහැ මොකද මට අයිති වෙච්ච දේවල් පව මගේ ක්ලාස් එකේ මම කියලා දීලා තියෙනවා එහෙම නේද ඔව් සර් ඕනි කෙනෙක්ගෙන් අහන්න සර් අයෙන්ඩයි පමනක් කරගන්න බැරිද එස්කියුස් මී සර් අයෙන්ඩයි විතරක් කරත් මගේ හෙලෝ එස්කියුස් මී සර් ඔව් අද මම සම්බන්ධ වෙලා ඉන්නවා මමත් කියන්නම් සර් සර්ගේ ක්ලාස් එකට මම සම්බන්ධ වෙලා ඉන්නවා සර් ගොඩක් හොඳට පැහැදිලිව කියලා දෙනවා මේ දැන් මේ කට්ටිය දැන් ගොඩක් සැකෙන් කතා කරනවා එහෙම සැකයක් අත්ති කර ගන්න ඕනේ නැහැ සර් ඔක්කොම පැහැදිලිවම අපිට කියලා දුන්නා right මොකක් හරි සිග්නල් අවුට් එකක් ගියා ක්ලාස් එකේ ඇහෙනවද කට්ටියට සර් ඇහෙන්නේ නැද්ද සර් හරි ඇහෙනවා
චුට්ටක් හරි ක්ලාස් එක මොනවා හරි මෙතන මේ වෙනස්කමක් වුණොත් එහෙම ඔය කට්ටියට ආයෙ ලින්ක් එකක් ගෲප් එකට දානවා මම ටග් ගාලා ඒ ලින්ක් එකෙන් ඇද්ද නෑ හොඳට ඇහෙනවා සර් හරි ඒක හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒකෙන් ඇඩ් වෙන්න ටග් ගාලා රයිට් ඊට පස්සේ අපි කරන්නේ මේ හදාගත්ත ඩයි බේස් එකට අපි ඩයි එක ඇඩ් කරනවා ඩයි තේ හැන්දක් විතර හරි අපිට ඩයි තේ හැන්දක් එක හමාරක් විතර මේකට කවලම් කරන්න පුළුවන් රයිට් ඔන්න මේ විදිහට කවලම් කරලා ඩයි එක දිය කරගන්න පුළුවන් මේකේ හොඳට ඉතින් මේකෙදිත් අපිට සමහර ඩයි වර්ග තියෙනවා දිය කරගන්න අපහසුයි කහපාට මේ වගේ එක එක ඩයි වර්ග තියෙනවා ඉතින් ඒ ගැනත් ක්ලාස් එකේ කියලා දෙනවා කොහොමද මේවා ඔය කට්ටියට හරියටම දිය කරගන්නේ චුට්ටක්වත් මික්ස් මේ කැට ගහින් නැති වෙන්න හරියටම කොහොමද කියලා කියනවා හරි මෙන්න මේ විදිහට දැන් ඔය කට්ටියගේ ඩයි එක හැදිලා ඉවර වෙනවා රයිට් ඩයි එක හැදිලා ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් මේක විනාඩි 10ක් වගේ කාලයක් ඇතුළත දැන් මේක පෙන්ගනවා වගේ මම කරන්නේ මේක මිරික් කරනවා හොඳට රයිට් මේක මිරික් කරනවා මේ විදිහට අපි හදාගත්ත රෙදි කෑල්ල මේ මෙතඩ්ස් ඔයකට නවන විදිහ කියලා දෙනවා මම රයිට් අපිට මේ විදිහට තියාගෙන මේ ඩයි එක ටී-ෂර්ට්ස් වලට විතරක් නෙමෙයි ඔයකට ඕනෙම මෙතඩ් එකදී පාවිච්චි කරන්න පුළුවන් සිල්ක් සාරි වලට පවා මේ ඩයි මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන් ඊට පස්සේ අපි පාවිච්චි කරන්නේ ඉන්ජෙක්ෂන් සිරින්ජ් එකක් බලන්න මම ගත්තේ චුට්ටයි ඩයිට් එකයි බලමු අපි කොහොමද වර්ණ එන්නේ කියලා මේකේ මේ දිහා දාති බලන්න මේක සම්පූර්ණ හොන්තට ඔය කට්ටියට ඩයි එක වදිනවා ඔප්ලින් එකට බයිද ඔප්ලින් උත් පුළුවන් මේක කරන්න
නිල් ඉර පොප්ලින්ද normal එක සර්. blue line එකට කරන්නත් පුළුවන්. normal method normal එකට කරන්නත් පුළුවන් මේ method එක. දැන් බලන්න මේක තක්කාල dye එක හොඳට අල්ලනවා. සර් lace cotton red ද හොඳයිද? lace cotton එක අපි ගන්නවා නම් මේ සාමාන්‍ය lace cotton එක සූදානම් කරලා ගන්න ඕනි red කෑල්ල. උණු වතුරේ වගේ සම්බලා මේක කියන කැඳ ගැතිය අයින් කරලා ගන්න ඕනි. මේ විදිහට අපි එක පැත්තකට ඩයි ටික දානවා. ඊටවත් අපිට තියෙන්නේ මේ රෙදි කැල්ල. මෙහෙම අනිත් පැත්ත හරවලා මේ බලන්න අස්සන් දෙක මෙව වෙනවා. මේ පැත්තට වර්ණ ගන්නලා මේ පැත්තට මේ විදිහටම ඩයි ටික දානවා. මේ විදිහට දැම්මම ওই පැත්තේට ලස්සනට නිර්මාණයේ වර්ණ ගැන්වෙනවා. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ දැන් තියෙන එකක් තමයි ගොඩාක් අය කියනවා මේක පොලිතින් බෑග් එකකට දාලා තියන්න ඕනි. ඒ 24ක් මේක තියන්න ඕනි කියලා. ඉතින් අපි මේ මෙතඩ් එකේ අපි බෑ 24ක් තියන්නේ නැහැ. අපි පොලිතින් බෑග් වලට දාන්නෙත් නැහැ. මොකොත් කරන්නේ නැහැ. අපි බෑ 12ක් අයක් අතර කාලයක් මේක මේ විදිහටම ඩයි කරලා මේ දැල උඩම මේ විදිහට තියලා තියෙනවා. මේ විදිහට අපි දැල උඩ තියලා තිබ්බහම අපිට තියෙන්නේ රෙඩිකල් අරගෙන වොෂ් කරලා ෆික්සින් ඒජන්ට් ගිය කරපු වතුරේ ෆික්ස් කරගන්න විතරයි තියෙන්නේ. ආයෙ වෙන මොකොත් ප්‍රොසෙස් කරන්න ඕනේ නැහැ. ටිකක් ටික දාන්න ඕනේ නැහැ. එතකොට පොලිතින් බෑග් වලට දාන්න ඕනේ නැහැ. ඇයි සර් පොලිතින් බෑග් වලට දාන්නේ? ඔව් සමහර අය කියනවා ඩයි එක ෆික්ස් වෙන්න පොලිතින් බෑග් වලට දාන්න කියලා. ඉතින් ඒ මෙතඩ්ස් වලදී අපි පොලිතින් බෑග් වලට දාන මෙතඩ්ස් තියෙනවා. ඒවත් අපි කියලා දෙනවා කොහොමද ඇයි එහෙම දාන්න කියන්නේ කියලා. ඒ කියන්නේ ඒවා පාරම්පරික ක්‍රමවේද කියලා තමයි ගොඩක් වෙලාවට කියන්න තියෙන්නේ. මොකද ඒකෙත් හරියට කලයක ෆික්ස් කරගන්න අමාරුයි. පොලිතින් බෑග් එක දාලා තිබ්බා. අර හරිම රෙසිපි එකට ගියාම ඔය කට්ටියට හරියටම ෆික්ස් කරගන්න පුළුවන්. දැන් මේ විදිහට කරොත් ඔය කට්ටියට මුකුත් කරන්න ඕනේ නැහැ. මේක මේ විදිහටම ඩයි ටික දාලා ඔය කට්ටියට තියන්න ඕනේ පෑ 12ක් විතර කියලා වෙරලා වොෂ් කරලා දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය අපි ලේසියෙන්ම ටයි ඇන්ඩ් ඩයි එකක් කරගන්නේ. ඉතින් මේ මෙතඩ් එක අපේ මේ මෙතඩ් එකට සමානම මෙතඩ් කීපයක් උගන්වලා තියෙනවා දැන් වල. මට හරීම මෙතඩ් එක නම් කොහෙන්වත් එළියට ආවේ නැහැ කියලා තමයි අපිට ආරංචි වුනේ. ඉතින් ඒ හින්දා මම කරා බෑග් එකක දාලා නේ අඳුරු වුණා සර්. ඔව් දැන් මේක ඊළඟ ක්ලාස් එකට තියනකොට ජොයින් වෙන්න මම පෙන්වන්න දෙවි කැල්ල. අර දැන් গোল্ডන් yellow එකයි black එකයි අපි ක්ලාස් එක රම්සියා මහත්මියලත් එක්ක කරපු ප්‍රැක්ටිකල් එක. ඉතින් රම්සියා මහත්මියලත් ප්‍රැක්ටිකල් කරා. ඉතින් මේ විදිහට තමයි අපේ ක්ලාස් එක හැම දෙයක්ම ඔයාලට සරලවම බටික් කියන දේ කොහොමද කරන්නේ කියලා